දෙසුමට පෙරාතුවලෝතුරු හිමිගේ බණ ඇතිවිය යුතු බැවින් හැම සිත් වලට ගුණ පන්සිල් සමාදන් වීමට සියලු දෙන සතුටින් නමස්කාරය දෙන් කියනු මැන ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේර මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කවි බණ කියා පින්නතුනට මෙහි ඉන්න හැකි වෙයි එයින් ලෝක සතුටක් ලැබ ගන්න බුදු හිමියනේ හද මැදුරෙහි වැඩ ඉන්න අවසර ආදත් දම් අසුනේහි ඉඳගන්න දරු කැක්කුම නිසා ඉවසා පසවරිදුන් මගේ මුව තබා ලාය සුදුලේ පිරුණු බඳුන් සෙනෙහස කවි වනක් කර කරඬුවක හඳුන්
බැතියෙන් පුදා නාමදින්නිමි ගෙදර බුදුන් කහවත රසඳුන කීතවරුණු නයන කුණී රහතන් වරුන් මෙන් සංවර ගුණ ගිනී පින්වන ඔබට නිරතුරුවම කුළුණු ගුණී අවසර මෙමට ගරුතර හාමුදුරුවනි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බණසුමේ ප්‍රතිඵල ගැන තියෙනවා අවබෝධයක් මේ පින්වත් පිරිසට නැහැ කළ යුතු අවවාදයක් බණහන්න සදහැ සිතින් බැඳ දහමට ආලයක් කරුණාකර නගනු මැනවි සාදුකාරනාදයක් නැවත සාදුනාදයක් පවත්වමු. වැඩම කොට වදාළ පූජනීය ලොකු හාමුදුරන් වහන්සේ ඒ වගේම කවදත් අපිට හදවතින් ආශිර්වාද කරන අපේ විචිත්‍ර ධර්ම කතික පිටිගල ධම්මවිනීත පණ්ඩිත හාමුදුරන් වහන්සේ ඉතින් මේ මුළු පළාතට මාව සම්බන්ධ කරමින් සියලුම විහාරස්ථානවල ධර්ම දේශනාවන් සිදු කරන්න අවස්ථාව උදා කරලා දුන්න අපේ වතුගෙදර පන්සලේ මගේ සහෝදර ඥානකුසල හාමුදුරුවෝ මේ දේශනාවත් උන්වහන්සේ හරහා තමයි ආරාධනාව ලැබුණේ. දීර්ඝ ඉතිහාසයක් අපේ පිටිගල පණ්ඩිත හාමුදුරුවෝ මතක් කළා වගේ උන්වහන්සේක තියෙන ඉතින් උන්වහන්සේලා ප්‍රධාන අපේ මෙහෙණින් වහන්සේලා ඇතුළු මහා සංඝරත්නයේ අවසරයි ගුණබර කාරුණික පින්නතුනි ඔයත් මම පෞද්ගලිකව අඳුරන්නේ නැති වුණත් මේ ඇවිල්ලා ඉන්න ජනතාව තුළින් අපිට හඳුන ගන්න පුළුවන් කවුද කියලා ඔයත් ඒ වගේම අපේ හාමුදුරුවෝත් මතක් කළා වගේම මේ ඇවිල්ලා ඉන්න පිරිස තුලින් සහ මහා සංඝරත්නය තුලින් මියගේ ඔබේ ආදරණීය තාත්තව අපිට හඳුන ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒක මට ලොකු පහසුවක්. ඒ අපේ හාමුදුරුවෝ මේ රටට ණය නැති පොළොවට ණය නැති කියන වචන ටික පාවිච්චි කළානේ. ඒක පේනවා මේ ජනතාව දිහා බැලුවට පස්සේ. ඉතින් ඒක නමුතු යමක් සඳහන් කරන්න අවශ්‍ය කරන්නේ නැහැ. ඉතින් මේ ආරාධනාවත් අතිශය ගෞරවණීය විදියට අපිට සිදු කළා. ඒ වගේම මේ වෙලාවෙත් මම හිතන්නේ සාමාන්‍යයෙන් දකින්න ලැබෙන්නේ නැති ආකාරයකට ඉතාම ගෞරවණීය විදියට ඒ පිළිගැනීම සිදු කළා. ඒක තුනුරුවන්ට තියෙන ආදරය වගේම තාත්තට තියෙන ආදරයත් අම්මට තියෙන ආදරයත් මහා සංඝරත්නයට තියෙන ආදරයත් විශේෂයෙන් අපි දකිනවා. ඒකන විශේෂයෙන්ම මම මතක් කරන්නේ නැහැ. කාලේ ඉක්ම ගිහිල්ලා තියෙන්නේ මට හිතෙන විදියට ඔරලෝසුවක් නැති වුණත් මම දන්නවා වෙනදට වඩා කාලය ගොඩක් ඉක්ම ගිහිල්ලා තියෙන. එහෙමනම් මේ කෙටි වෙලාව තුළ බොහොම හොඳින් බණ අහනවා කියන චේතනාවෙන් සියලු දෙනාම ශබ්ද නගලා සාදුනාදයක් පවත්වමු. ඉතින් මම අරමුණු ගැන දේශන අවසානයේදී සිහිපත් කරලා පින් දෙනවා.
ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇත්තටම මම දැන් එච්චර රූපවාහිනිය වලට වඩින්නේ නැහැ. ඔයත් මාව එච්චර දකින්නේ නැහැ. සරණ වාහිනිය කෙනෙකුට 2012 තමයි මම අවසානට අමදාට වැඩම කළේ. ඊට පස්සේ මම බාද්‍ය වලට යන එක ටිකක් නතර කළා. අම්මා CD එක නිකුත් කළේ 2013. ඉතින් එතෙන් සිට මම දැන් සිරිපාද කන්දට වැඩම කළේ 2020. අපේ පිටිගල හාමුදුරුවෝ නම් හැම අවුරුද්දෙම වඩිනවා. සමහර අවුරුදු වල දෙපාරක් වගේ වඩිනවා. අපේ පන්සලටත් ඉතින් ගොඩ වෙන්න අවස්ථාවක් මම නැහැ ඇත්ත වශයෙන්ම. උන්වහන්සේ ඊයේත් වැඩම කළා මේ ඇවිල්ලා ඉන්නේ. ඇඟටත් අමාරු ඇති මං හිතන්නේ. කොහොම නමුත් ඊයේත් මට ඉන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. නමුත් මං හිතන්නේ අපි මහා සංඝරත්නය වෙනුවෙන් මේ ආවාසය හදලා තියෙන ඕනම වෙලාවක වැඩම කරලා ගිලන්පස් ටිකක් වන්දලා යන්න පුළුවන් විදියට අපේ ස්ථානයක් අපි නිර්මාණය කරලා තියෙනවා. ඉතින් 2020 සිටත් මම මාධ්‍ය වලට සහභාගී වුණේ නැති. මෙහෙම ආරාධනාවක් කළොත් මම වඩිනවා. ඉතින් අපේ හාමුදුරුවෝ මතක් කළා වගේ මම වැඩම කළේ නැතත් අදටත් මං හිතනවා ඔය අම්මා කාව්‍ය සංග්‍රහය කොහේ හරි තැනක ඇහෙනවා ඇති කියලා මට විශ්වාසයක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඇහෙනවා මේ ලංකාව පුරාම. ඉතින් තාත්තට පින් දෙන වෙලාවේ පොඩි දරුවොත් ගොඩක් ඉන්න වෙලාවේ මම ඒ අත්තන්ටත් එක පොඩි කතාවක් මතක් කරනවා. මේක ටිකක් ප්‍රසිද්ධ හැමෝම අහලා තියෙන කතාවක්. ඉතින් මේ හැමෝම ලොකු කොටස් සියලු දෙනාම අහලා තියෙනවා බිම්බිසාර මහ රජතුමා ගැන. ඒ වගේම අජාසත්ත ගැනත් හොඳට අහලා තියෙනවා. ඉතින් අජාසත්ත සම්බන්ධව කතා කිරීමේදී අපිට යමක් සිහිපත් කරන්න පුළුවන්. දේවදත්ත හාමුදුරුවෝ අජාසත්ත තමන්ගේ යාළුවෙක් බවට පත් කරගෙන අජාසත්තගේ හිත පෙළඹෙව්වා. ඔහු පෙළඹෙව්වා රජකම ලබා ගන්න තාත්තව මරලා. ඉතින් ඒ වෙලාවේදී මෙයා හිතාගෙන හිටි බුදුහාඳුර මල්ල බුදු වෙන්නේ ඔයත් ඉගෙනගෙන තියනවානේ. එච්චර දිගට කියන්න අවශ්‍ය නැහැ. ප්‍රධාන කාරණාවට මම එන්න. ඉතින් අජාසත්ත තාත්තා මරණ දවසක් ওই පිහියකුත් එනේ ගහගෙන යනකොට කුටියට තාත්තා නිදාගෙන හිටි සිරියහන් ගබඩාවට රාජසිපුරු අල්ලගෙන අහනවා මොකද මේ අවේලාවේ යන්නේ පැත්තේ. එතකොට හැබැයි පුතා කියනවා මේ පරීක්ෂා කරලා බලනකොට පිහියකුත් තියෙනවා ඉන්නේ. තාත්තා මරන්න තමයි යන්නේ. මොකටද මට රජකම ඕන. ඉතින් තාත්තා පුතාට හරි ආදරේනේ. පුදුම ආදරයක් ඒක. මේ කොහොමත් පුතාට තමයි රජකම ඒක ඊටාම කැමැත්තෙන් ලබා දුන්නා. ඒත් ඉතින් දේවදත්ත හාමුදුරුවෝගේ හිතට ඒක හරිය නැහැ. දැන් කියන ඔය රජකම දුන්නට ආයෙ ගණේත් දන්නේ නැහැ. මේ තාත්තා කොහොම හරි මරන්න කියලා. දැන් අජාසත්තත් කල්පනා කළා මේ රජකම කියන එක එහෙම ආයෙ නම් දෙන්න බෑ. නේද? රජකම අයින් කරනවා කියලා කවුරුත් ඔය රජකම් අයින් කරන්නේ නේද? ඒ රජකම ඒ තරහ රසවත් දෙයක් එපා කියලා ආපු සියලු දේවල් ඒ ආපු කට්ටියට ආපු ඕන වෙලා තියෙනවා කියලා අපිට පේනවා ලෝකෙ දිහා බැලුවා. රජකමත් එහෙම අනිස්සක් පහසුකමත් එහෙම. මේ දේවල් වල හැටියේ මේ ප්‍රත්‍යජන ලෝකේ. ඉතින් අජාසත්ත තාත්තා මරන්න ඕන කියලා අදහසක් ඇති කරගෙන හැබැයි ඉතින් තාත්තනේ එකපාරට මරන්න බෑ. මොකද්ද සිදු කියලා ඔබ දන්නවා. සිරමැදිරියක සිර කළා කන්න බොන්න දෙන්නේ නැතුව. දැන් අම්මට හරි හිතට දුකයි රාජදේවියට කැම ටිකක් අරගෙන යනවා. අජාසත්ත බැලුව ටික දවසක් තාත්තා මැරෙන පාටක් නැහැ නේ. හොඳට ඉන්නවනේ. බලනකොට අම්මා කෑම එකක් ගිහිල්ලා දෙනවා. අම්මට කෑම ගෙන එක තහනම් කළා. ඊට පස්සේ ඇයට දැන් මේක ඉවස ගන්න බෑ. ඇය කොණ්ඩේ ගොතලා කොණ්ඩේ බැඳලා කොණ්ඩේ ඇස්සේ පොඩියට කෑම ටිකක් හංගෙන අරගෙන යනවා. අජාසත්ත බැලුවා අම්මා කොණ්ඩේ ඇස්සේ කෑම හංගගෙන යනවා. අම්මට කොණ්ඩේ බෙදගෙන යන එක තහනම් කළා. ඇයට දැන් මේ තව ටික බැලුවා හරියන්නේ නැහැ. ඊට පස්සේ තමන් පළදින සපත්තු දෙක අස්සේ කෑම ටිකක් හදාගෙන අරගෙන යනවා. අජාසත්ත ඕකත් දැනගෙන අම්මට සපත්තු දාගෙන යන එකත් තහනම් කළා. දැන් ඇයට මේක දුක ඉවස ගන්න බෑ. තමන්ගේ ස්වාම පුරුෂයා මේ විඳින වේදනාව තරහා ගන්න බෑ. ඇය හොඳට නාල පිරිසිදු වෙලා ඇඟේ චතුමදුර ගල්වගෙන දුහුල් සලුවකින් ඇඟ වසාගෙන සිරමැදිරියට යනවා. බණපොතේ කියන්නේ බිම්බිසාර රජුරෝ තමන්ගේ දේවියගේ ඇඟ ලෙව කාලා පණ ගැට ගහගත්ත කියලා. පුදුම ආදරයක් තමයි ඒක නේද? පුදුම ආදරයක්. මේක දැනගත් අජාසත් අම්මා හිටියොත් තාත්තා මරා ගන්න වෙන්නේ නැහැ කියලා අම්මට සිරමැදිරියට යනක සම්පූර්ණ තහනම් කළා. ඉතින් එතුමා සෝවාන් වෙච්ච කෙනෙක් දැන් සක්මන් භාවනාවේ යෙදෙමින් පණ ගැට ගහ ගන්නවා. අජාසත් බැලුවා තාත්තා මරණ පාටක් නැහැ. තාත්තගේ කකුල් වල යටිපතුල් පල්ල ඒවට ලුණු දාලා අඟුරු වලින් පුච්චන්න පටන් ගත්ත වදකියොන්ට කියලා වද දෙන්න. දැන් ඇවිදින හින්දා මේ ප්‍රශ්නේ මැරෙන්නේ නැත්තේ. ඇවිදින එක නවත්තන්න ඕන. අන්න එහෙම වද දෙන වෙලාවේ වැදගත් දෙයක් සිදු වුණා. අජාසත්තික මාලිගාවෙන් පණිවිඩයක් ආවා. අජාසත්ත තාත්තා කෙනෙක් වුණා දේවියට පොතෙක් ලැබුණා කියලා. පුදුම සතුටක් දැනුණා අජාසත්ත. කවදාවත් එහෙම දැනෙලා තිබුණේ නැහැ. මං දැන් තාත්තා කෙනෙක්. දරු සෙනෙහස ශරීරේ පුරා දිව ගියා. ඒ හැඟීම කවදාවත් උහුට දැනෙලා තිබුණේ නැහැ. පුදුම සතුටක් දැනුණා. මං දැන් තාත්තා කෙනෙක් කියන එක.
එතකොටම දෙයක් මතක් වුණා මොකක්ද? මම ඉපදුණු දවසෙත් අද මට මේ දැනෙන සතුට අපේ තාත්තට දැනුණාද දන්නේ. අන්න වැදගත්ම දේ. යන්න ඕන අම්මගෙන් අහලා බලන්න කියලා ඉක්මනට යනවා මව් දේවිය අඬමින් ඉන්නවා. එකෙන් අහනවා අම්මේ මම ඉපදුණු දවසේ කොහොමද මගේ තාත්තා සතුට වුණාද? දැන් ඔයත් උනන් දන්නව නේද මෙයා කුසට ආපු දවස්වල ආසාවක් ඇති වුණාලුනේ දේවියට රජතුමාගේ උරේ පල්ල ලේබොන්න ඉතිහාස කතාව ඔයත් දන්නව. එතකොටත් කියනවා අනාගතය ගැන කියන බමුණ මෙයා මේ එන්නේ ඔබේ පුතා නෙවෙයි දරුවා නෙවෙයි මරුව දැම්ම මරලා දාන්න කියලා. එතකොටත් කියන්නේ තාත්තා මොකද්ද? පුතාගේ මූණ දැකලා මට මැරුණත් කමක් නැහැ. එහෙම තමයි තාත්තලා. එහෙම තමයි තාත්තලා පුතාගේ මූණ දැකලා මට මැරුණත් කමක් නැහැ. එහෙම තමයි ඉතිහාසය. ඉතින් එතකොට අම්මගෙන පුතේ ගැන කතා කරලා වැඩන්න මං හැබැයි උඹට පොඩි කතාවක් කියන්න. ඔබ පොඩි කාලේ අතේ ඇඟිල්ලක විස ගෙඩියක් හැදිලා ඒක පැසවල සැරව පිරিলা. ඔබ වේදනාවෙන් අඬනවා මට බැරි වුණා උඹ අඬන එක නතර කරගන්න නලව ගන්න. ඔබ නැලවෙන්නේ අඬන එක නතර කරගන්න ඕන වෙලාවක ඔබ තාත්තගේ ළඟ. මං ඔබ වඩාගෙන ගියේ එතුමා රාජ්‍ය විචාරමින් ලොකු වැඩක හිටියේ වෙලාවේ. හැබැයි ඔබ දැකපු ගමන් ඒ සියලු වැඩ නතර කළා වඩාගෙන තුරුල් කරගෙන අර විස ලේ සැරව පිරුණු ඇඟිල්ල ගෙඩියේ තිබුණ ඇඟිල්ල කටේ දාගෙන උරන්න පටන් ගත්තා. ඒ වෙලාවේ ඔබට ඔබේ වේදනාව නතර වුණා. තාත්තගේ උර හිස මතම හිස තියාගෙන නිදා ගන්න පටන් ගත්තා. හැබැයි අර කුණුලේ සැරව පිරුණු ගෙඩිය පුපුරලා ඒ ලේ සැරව ටික ඔබේ තාත්තගේ කටට එකතු වුණා. සැරව ටික විසි කරන්න පැත්තකට දාන්න ඇඟිල්ල එළියට ගත්තොත් උඹට ආපහු රිදෙයි. උඹේ නිින්ද නැති වෙයි. උඹට ලොකු දුකක් දැනේ. ඒක දැනෙන්න නොදී ඒ කුණුලේ සැරව ටික ගිලගත්ත උඹේ තාත්තා මගේ රත්තරන් පුති කියලා අම්මා සිහිසුන් නැද වැටුණා. ඒක කියනකොට මජාසත්තර දැවුනේ තමන්ගේ හිස මත තමන් අකුණක් කඩා පාත් වෙනවා වගේ දෙයියනේ. මොකද්ද මම මේ කරලා තියෙන්නේ? මෙච්චර මං ගැන හිතුව මං ගැන වෙහෙසුණු. මට ආදරේ දුණු තාත්තද මම මේ මරා ගන්න හදන ඉක්මනට පණිවිඩයක් යවනවා. තාත්තව නිදහස් කරන්න කියලා. නමුත් ඔබ දන්නවා ඒ වෙනකොටත් බිම්බිසාර මහ රජතුමා මේ ගිහිල්ලා අවසానයි. මේ කතාවේ අන්තිමට කියන්නේ මෙන්න මෙච්චරයි. මේ තරම් වද දෙන වෙලාවේ තාත්තගේ හිතේ අජාසත් ගැන කිසිම තරහක් ඇති වෙන්නේ නැතිලු. කිසිම තරහක් ඇති වෙන්නේ මොකක්ද ඇති වෙන්නේ? දුකක් ඇති වෙනවලු. මොකක්ද? මට වද දීලා මාව දුකටපත් කළා මාව මරලා මගේ පුතා අපායයි. එහෙමවත් වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරේ. අපේ බුදුහාඳුර අම්මා තාත්තා ගැන කියනකොට එක බණපදයක් දෙන ප්‍රජාය අනුකම්පකා කියන මහා අනුකම්පාවකින් අපි ගැන කටයුතු කරන්නේ. මේ ලෝකේ අපි මොන වැරද්ද කළා? වැරද්ද මොකද්ද දාන්නේ? මොන වැරද්ද කළා? සමාව දෙන්න පුළුවන්කම තියෙන සමාව දෙන්නේ අම්මයි තාත්තයි විතරයි. වෙන කාටවත් ඒක කරන්න බෑ. මොන වැරද්ද කරා? එහෙම කරන්න බෑ. කරන්න පුළුවන් ඒ ආදරේ පිරුණු කරුණා පිරුණු මෛත්‍රී පිරුණු අනුකම්පා පිරුණු ඒ හදවතට විතරයි අම්මට තාත්තට. ඉතින් එහෙම කටයුතු කරපු ආදරණීය ඔබට ආදරේ දුන්නු තාත්තා කෙනෙක්ගේ ගුණය තමයි අද බොහොම ගෞරවයෙන් සිහිපත් කරන්නේ. ඉතින් මම මේ කාරණා ටික සිහිපත් කළේ නැතත් ඔබේ හිතේ ආදරේ තියෙන බව මම දන්නවා. නමුත් සමස්තයක් හැටියට තාත්තලා ගැන කතා කරන්නේ නැහැ කියලා අම්මා සීඩී ගහපු වෙලාවේ අපේ තාත්තත් මට කිව්වා. අම්මා සීඩී කියන මම මුලින්ම නිර්මාණය කළේ අපේ ගෙදර ඒක අහලා අපේ තාත්තා මට කිව්වා හාමුදුරුවනේ මේ හාමුදුරුවන්ට නෙමෙයි මම මේක කියන්නේ ඒ වුණාට තාත්තලා ගැන වැඩි කතා කරන්නේ නැහැ නේද කියලා. එතකොට මම තාත්තා සීඩී කවි ටික ලියලා තිබුණේ. ඒ නිසා මම ගාල්ලේ නගර ශාලාවේ ලොකු උත්සවයක් සංවිධානය කළා. තාත්තව ස්ටේජ් එකට ගිහලා තාත්තට සීඩී එක දීලා තාත්තගෙන විනාඩි 45ක කතාවක් මම සිද්ධ කළා. එතකොට තාත්තා අසනීපෙන් හිටියට මාස 3කට පස්සේ මගේ තාත්තා මිය ගියා. ඇත්ත වශයෙන්ම තාත්තලගේ ආදරේ දැනෙන්නේ නැති ප්‍රශ්නයක් මොකක් හරි එකක් තියෙනවා. මම දන්නේ නැහැ මොකක්ද හේතුව කියලා. මට ඒක තේරුම් ගන්න අමාරුයි. නමුත් මම පෞද්ගලිකව විශ්වාස කරන්නේ අම්මලටත් වඩා තාත්තලා තමයි අපිට ගොඩක් ආදරේ කියලා. ඒක තමයි විශ්වාස කරන දේ. ඒ පිළිබඳව මම දේශනාව අවසානයේදී මතක් කළේ. ඉතින් මම හැමදාම දේශනාව ආරම්භ කරන්නේ අම්මා ගැන කවි ටිකක් ගායනා කරලා. ඉතින් අම්මට ආශිර්වාද කරමින් පින් දෙමින් අදත් ඒ විදිහට දේශනාව ආරම්භ කරන ඔබට අහල පුරුදු කාව්‍ය සංග්‍රහයෙන් කොටසක් කාලා සිළු දෙනාම සාදුනාදයක් පවත්වමු. හිත තුල ඇති කරුණා නැත නිම්මා මගේ දුක් ගිනි නැති කර දැම්
මගේ පනයි මගේ ආදර අම්මා මව් කුස තුල මහා සිටි ඒ කාලේ ඔබගේ හදවත දැනුනි ඒ වේලේ තිබුණු කැලෙන්ඩර ගෙයි මැද සාලේ බලමින් ඔබ රැක්කා නීති සීලේ උස්න දෙයක් කෑවේ නැති අම්මා සීතලටත් බිය වූවා අම්මා ගමනත් පරිස්සමින් ගිය අම්මා මගේ පනයි මගේ ආදර අම්මා රත්තරනේ නුඹ මගේ ලෝකය කියමින් සිනසුනා නැසෝකය කිසිවෙන සක්නේ දවල් රැකය අම්මා මලංග පුදුමය ඒකය බලන්න අන්න පුතේ බුදු සාදු කියමින් ඔබ මට දුන්නා හාදෝ මතකෙට එන විට ඔබේ ගුණ වීදෝ නෙතගින් කඳුලක් වෙනවා මෝදෝ පුරපුදිනෙහි ආදර අම්මා මිදුලේ බංකුව මත හිඳ අම්මා හඳ හාමිගේ කිරි පැණිදුන් අම්මා ඒ සඳලියයි මට මගේ අම්මා සඳට වඩා සේසිලයි මගේ අම්මා හිරුට වඩා එළියයි මගේ අම්මා මලට වඩා සුවඳයි මගේ අම්මා බුදුන් ළඟට බුදුවන මගේ අම්මා ලුණුයි බතුයි කෑවුවත් මට අම්මා රොටියක් පුච්චා කෑවුවත් අම්මා කහට කෝප්පය පෙව්වත් අම්මා පනට වඩා වටිනවා මට අම්මා තොටිල්ලේ තබමින් නැලවූ අම්මා උකුලේ හොරස කවි කිව් අම්මා හඬන විටදී ලේ කිරි උණු අම්මා මගේ පනයි මගේ ආදර අම්මා කුසගින්නේ සිට මට කැවූ අම්මා වැරහැලි හැඳමා හැඩ කළ අම්මා මාව වඩාගෙන ඇති කර පෙම්මා මහා කඳු නැග්ගා මගේ බුදු අම්මා තිබුණු රූපයත් මට දුන් අම්මා තරු
තරුණකමත් ශක්තිය දුන් අම්මා සියල්ලදී වයසට ගිය අම්මා නුදුන් දෙයක් නැති මගේ බුදු අම්මා නුදුන් දෙයක් නැති මගේ බුදු අම්මා මව්ගුණ සුවඳින් හමනව පවන ඔබගේ කටහඬ පිනවයි සවන සියලු වේදනා නැති කර දවන අම්මගේ තුරුලෙහි දෙනු මැන නිවන සියලු වේදනා නැති කර දවන අම්මගේ තුරුලෙහි දෙනු මැන නිවන අම්මගේ තුරුලෙහි දෙනු මැන නිවන. නැවත සාදුනාදයක් පාත්තව නැවත වාරයක් සාදු කියමු. එමනම් දැන් කවි ටික මං හිතන කටපාඩම් ඇති එක කවියක් හරි මෙතන ඉන්න බොහෝ අයට ඒ ගැන මම මොකුත් මේ වෙලාවේ කතා කරන්නේ නැහැ. 2013 ඉඳලා 2026 වෙනවා කියන දීර්ඝ කාලයක්. එච්චර කාලයක් කවි ටිකක් ඇහෙනවා කියන එකත් මට ඇත්තටම ලොකු සතුටක් මගේ හිතේ තියෙනවා. ඉතින් ඒ කවි ටිකත් එක්ක අපි දේශනාව ආරම්භ කරමු. සුජීවත් ඉන්න මගේ ආදරණීය අම්මටත් ඉතින් මේ දරුවන්ගේ ආදරණීය මෑණියන් ඇතුළු ඔබේ ආදරණීය අම්මලා තාත්තලා නිරෝගී සුව දීර්ඝායුෂ පතමින් මියගිය මගේ ආදරණීය තාත්තටත් ඔබ නමින් මියගිය ඇලඩින් ජයසිංහ ගුරු පියාණන් ඇතුළු නමින් මියගිය ආදරණීය අම්මලා තාත්තලාගේ පරලොව ජීවිත සපවත් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඒ වගේම මා මේ ධර්මාසනයේ තියන තරම් මාව ශක්තිමත් කළ සුනාමි විපතින් අතුරුදහන් වන්නට යෙදුන මගේ ආචාර්යපාදෝත්තම මහාචාර්ය මේකට පඤ්ඤාලෝක ලොකු හාමුදුරුවෝ ඇතුළු ගුරු හාමුදුරුවන් වහන්සේලාගේ සසර ගමන යහපත් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඒ වගේ මට මෙතෙන්ට එන්න දානමාන පූජා කරපු සිවුරු පිරිකර පූජා කරපු පොත්පත් පූජා කරපු අදටත් අපි කෙන ආදරෙන් හොයලා බලන අපි පරිස්සම් කරන මහා සංඝරත්නයටත් ගේ පින්නතුන් හැම දිනාටමත් යහපතක්ම වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක දේශනාවට අවධානය යොමු කරමු. කතාවකුත් එක්ක සාදුනාදයක් පවත්වලා. පින්නතුන් මේට කල්ප ලක්ෂ ගානකට පෙර අගසව් තනතුරක් සඳහා පෙරම් පුරන පුතෙක් හිටියා. ඉතින් මේවා ටික ප්‍රසිද්ධ කතා. ඒ ගැන හිතන්න යන්න එපා. අද හොඳට අත තමයි ඉස්සෙල්ලම අහන්න කියලා චේතනාවෙන් මේ දේශනාව ශ්‍රවණය කරන මොන බණක් ශ්‍රවණය කරා අද පළමු වතාවට තමයි ශ්‍රවණය කරන්න කියන අදහසින් තමයි ශ්‍රවණය කරන්න ඕන. මේ කතාව තියෙන සද්ධර්ම රත්නාවලියේ ධර්මසේන හාමුදුරුවෝ රචනා කරපු අපේ සාහිත්‍යයේ තියෙන ලස්සනම බණ කතාපද තමයි සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ. ඒ කාලේ භාෂාව සමහරවිට තේරුම් ගන්න ටිකක් අමාරුයි. එහෙම නැත්නම් ඒක තමයි එක හුස්මටම කියාගෙන යන්න පුළුවන් ලස්සනම බණ කතා පොත. ඒ දේශනා ශෛලියත් ඒ වගේ. ඉතින් ඒ ආශ්‍රයම තමයි මම මේ කතාවට දේශනා කරන්නේ. ඉතින් කල්ප ලක්ෂ ගාණක් කියලා කියන්නේ දීර්ඝ කාලයක්. කල්පයක් කියන එකටත් උපමා විතරයි තියෙන ඉලක්කම් නැහැ. ඒව සේරම විස්තර කරන දැන් වෙලාව නෙවෙයි. ඉතින් ඉලක්කම් වලින් කියන්න බැරි දීර්ඝ කාලයක් උපමා වලින් හඳුනන කල්පයක් කියන ඒ වගේවත් ලක්ෂ ගාණකට පෙර තමයි අපේ කතානායකයා ඉන්නේ. ඒ අගසව තනතුරක් සඳහා පෙරම් පුරන්නේ. එයාගේ අම්මා තාත්තා හිටියා දෙන්නම අන්ධයි ඇස් පේන්නේ. අන්ධ අම්මා තාත්තා ගැන ආදරෙන් හොයා බලමු උපස්ථාන කරමින් කාලයක් ගත වෙද්දී පින්නතුන මෙහෙම දෙයක් ඒ ගෙදර සිදු වුණා. සන්තෝෂයෙන් පින්වත කල් ගෙවිලා ගියා ඇතමව්පියන් පුතුගේ සැනසුමක් සොයා දැක අප වෙනුවෙන්ම පුතු දුක් විඳින නියා කෙරුවා යෝජනාවක් වැඩි කලක් නොයා අපි දැන් වයස් වී
සවියක් නොමැත ගතේ අඩන් වෙලානෙත් නැසෙන සුමක් හිතේ නුඹ හැරෙනත් පිහිටක් නම් අපට නැති බිරිඳක මිහිට කැන්දාගෙන වරෙන් පුතේ මෙන්න පුතාගේ පිළිතුර මට බෑ පිළිගන්න ඔබේ යෝජනාව හේතුව මෙයයි වද දෙන කාරණාව ගෙනන බිරිඳ දුන්නොත් වේදනාව නැති වෙයි අනී ඔය දෙන්නගේ සිනාව මට නම් බදින්න බෑ ඇයි බැරි අම්මට තාත්තට සලකගෙන මට මේ විදිහට ඉන්න ඕන කසාද බැන්දොත් මේ සැලකිලි මෙහෙම කරන්න බැරි වෙයි ඇත්තටම අද වුණත් කසාද බැන්දට පස්සේ එහෙම බෑ කියලා එකක් තියෙනවද මම දන්නේ නැහැ කියන්නේ ඒකේ මං අහන්නේ ඉතින් මම පැවිදි වෙනුවෙක් ගැන මං අප්‍රමාණව සන්තෝෂ වෙනවා කාරණා කීපයක් නිසා එකක් තමයි අම්මට තාත්තට පුදුම තරම් ආදරයකින් සලකන්න ලැබුණ එක වචනකින්වත් හිත රිද්දන්නේ නැතු. මං ගෙදර හිටියනම් එහෙම වෙන එකක් නෑ කියලා මට 100% විශ්වාසයි. පැවිදි වුණ නිසා, සිවුර නිසා, බුදුහාමුදුරුවන්ගේ බණපද නිසා ඒ හැකියාව ලැබුණා. ඉතින් කසාද බැන්දට පස්සේ මට නම් මට හිතෙන දේ තමයි දරුවෝ අම්මලා වෙනකොට පුතාලා තාත්තලා වෙනකොට දෝලා අම්මලා වෙනකොට නේද? අර තනිකඩ කාලේ හිටියටත් වඩා තමන්ගේ අම්මා තාත්තා ගැන ආදරේ දැනෙන්න ඕනේ වගකීම් මේක මට හිතෙන්නේ එහෙම. හැබැයි සමාජ දිහා බැලුවාම අපිට එහෙම පේන්නේ නැහැ. ඒ කසාද බැන්දට පස්සේ සමහරුන්ට අමතක වෙන ටික කාලයක් යද්දී අම්මයි තාත්තයි දෙන්නෙක් හිටිය කියලා. එහෙම අපිට ඕන තරම් පේනවා. එකක් දැන් ස්වාමීන් වහන්සේලා හැටියට අපි එහෙම ඉතාම හොඳට දන්නවා. අනිත් අයටත් වඩා. එදී අපිට නේ කියන්නේ ඕන තරම් කතා කරගෙන ඔය අම්මා සීඩී ගාපු මුල් කාලේ මගේ කන් දෙක පිරලා තියුනේ ඒ වගේ කතාවල. ඒ ඇත්තටම අපේ ඇස් වලටත් කඳුළු වෙන සමහර අපිට අහගෙන ඉන්න බෑනේ. අපි දරුවෝනේ. අපිත් අම්මට තාත්තට ගොඩක් ආදරේ. ඉතින් එහෙම එකක් අපිට පේන්න තියෙනවා. ඉතින් හැමෝම සලකන්නේ නැහැ කියන එකක් නේ මම කියන්නේ. නමුත් අපිට පේනවා එහෙම එකක් සමාජ. අපි දැන් කතාවට එමු. දිගට අපිට ඒව කතා කරන්න වෙලාව නෙමෙයි. නමුත් එදා මේ පුතා මේක බැහැ කියලා කිව්වට අම්මයි තාත්තයි බල කළා. නෑ ඔක කරගන්න ඕන කියලා. නේ? එයාලා ආසයි මං හිතන්නේ දරුවෝ කසාද බැලලා එමින් නොදකින්න. ඉතින් එදා සිදෝයේ දෙකි ඔහාට නොකර බැරි කැඳවගෙන බිරිඳක කොහොම හරි ඔවටන් කරයි මව්පියනට තොටින් පිරි පෙනුනෝගේ නිවසින් සොම්නසක සිරි බැහැ කියනවා ලේලි කෙනෙක් කරගෙන ආවා මෙන්න නැගේ පොරොන්දුව අම්මා තාත්තට මොන පිලිසරණද කාගේ ඕන දෙයක් කියන්න මට මම දුවවාගේ අන්ධ බවක් මට නම් කිසි විටකදී නෑගේ සලකමි ඔබ දෙපළට නිති ඔබේ දුව වාගේ ටික කාලයක් මේ විදියට ගත වෙනවා කල සැලකිලි ටිකෙන් ටික දැන් අඩු වෙනවා නැන්දම්මලා සමගින්
දාබරද වෙනවා තරුණටත් හොරෙන් මේ දේවල් වෙනවා මේ කියන්නේ ලේලිල නරකයි කියලා නෙවෙයි නේද නැත්නම් ලේලිලට හිති අපිට බයින් එකම තමයි ආඳුර බන්ට ඇවිල්ලා කරන්නේ මං කොහොමත් බනට ඇවිල්ලා කාටවත් බනේ නැහැ කිසි කෙනෙකුට දොස් කියන්නේ මොකද මේ ආසනේ මගේ නෙවෙයිනේ මේක බුදුහාමුදුරුවන්ගේ ඉතින් මං අත්තටම ගොඩක් බණ අහන්න කැමති හාමුදුරුවෝ තමයි පිටිකල ධම්මවිනීත හාමුදුරුවෝ. උන්වහන්සේගේ දේශන ඇහුනොත් ඔයත් ඕන තරම් අහලා තියෙනවනේ. ඇහලා තියෙනවද කාට හරි බණිනව බණකදී? එහෙම බණින්නේ සාමාන්‍ය මාධ්‍ය බැලුවම අපිට පේනවනේ කුණු හරුප කියන හාමුදුරුවෝ ඉන්නවනේ. අත උස්සලානේ. ඉතින් මිනිස්සු බලන්නකො යටින් සාදුකාර දෙනවනේ ඒවට. ආර්ය හොඳයි කොච්චර හොඳද ඔබ වහන්සේ වගේ තව හාමුදුරුවෝ 19ක් හිටියනම් මේ රට හැදෙනවා. කුණු හරුප කියලා පුළුවන් රට හදන්න. එහෙම කරන්න බෑ. මං ඔයත් අන්න කිව්වේ මේ එක දෙයක් කියන මොකද දන්නවද කවදාවත් ඒ වගේවට සාදු කියලා අනුමත කරලා අනේ ආරිෂෝ මොන හේතු මතවත් ඒව කියන්න යන්න එපා මම කිව්වත් එහෙම කියන්න එපා පව් සිද්ධ කරගන්න එපා ඒව අනුමත කරන තරමට ඒව අනුමත කරන්නේ අපේ අයමනේ වැඩිපුර වෙනත් ජාතීන් වල වෙනත් ආගම් වල කවුරුත් එයාලගේ කාටවත් එහෙම දොස් කියන්නේ බනින්න එහෙම කරන්නේ අපිම එකතු වෙලා අපිටම බැනගෙන නේද අපිටම බැනගෙන අපි මේක ඉක්මනින් විනාශ කරගන්න හදන්නේ බණ අහන අතර ඒකත් පොඩ්ඩක් හොඳට මතක තියාගන්න මොන හේතු මතවත් ඒව අනුමත කරන්න ඒවට සහයෝගය දෙන්න එපා ඒක හොඳට මතක තියාගන්න අතිරේක කාරණාවක් හැටියට ඉතින් දැන් ඇත්ත වශයෙන්ම මේ කතාවේ හැටියට ලේලි නරක කෙනෙක් බාටපත් වීගෙන එන්නේ දැන් එයා කල්පනා කරනවා මම කසාද බෙදලා මේ ගෙදරට ආවේ මේ අස්පේන් නැති අන්ධ වයසක දෙන්නෙකුට මෙහෙ කාර්යකම් කර කර ඉන්න නෙවෙයි අනිත් පැත්තේ මගේ සාම්පුරුෂයාගේ පුදුම ආදරයක් තියෙන අම්මට තාත්තට ඒ දෙන්න ගැනම බලන්නේ ඒ දෙන්න ගැනම හොයන්නේ එයාලා ගැනම වෙහෙසෙන්නේ මේ වැඩේ හරියන්නේ නැහැ මම කොහොම හරි යාගේ හිත වෙනස් කරන්න ඕන කාලමීලෙස ගත වී යන්නේ ඇගේ නපුරුකම් තව වැඩි වන්නේ තව දුරටත් නේ ඇය ඉවසන්නේ දෙමව්පියන් හට මොනවාද වෙන්නේ තම පනසේ නොය පුතු සලකන්නේ ඒ ගැන ඇගේ සිහියට එන්නේ ඒකට දෙන්නේ දෙකි කරන්නේ පුතු නිවසට එයි මොනවාද වෙන්නේ පුතු නිවසට එයි මොනවාද වෙන්නේ මුළුගේ පුරා නියකෙදී කැඳ පෙන වෙනවා ඒවා ජරවයි පුතු හට පෙන් වෙනවා ඔබේ මව්පියොයි මේ කෙරුවේ පවසනවා මේ ලෙස නොහැක මට ඉන්නට මම යනවා බලන්න ඔබේ අම්මා තාත්තාගේ කරදරේ හැමදාමත් මට බැහැ විඳගන්න හිරිහැරේ හඬමින් ඇය කියන විටදී මෙය වරින් වරේ අඩුවෙනවා තිබුසෙනෙහස මව්පියන් කෙරේ මෙන්න මේකයි වෙන්නේ පුතා හවස ගෙදර එනවා මහන්සි වෙලා
පුතාට පේනෝගේ හැමතැනම කෙස් තියෙනවා. හැමතැනම සෙම්සුටු තියෙනවා. මේ තියෙන නියඳි කෙන්දි කෙස් වගේ කෙන්දි වර්ගය සෙම්සුටු වෙනවට තියෙනවා කියලා කියන්නේ කැඳ පේන. ඒ පෙන්නලා කියනවා බලන්න ඔබේ අන්ධ අම්මයි තාත්තයි හැමදාම මේ විදිහට ජරා කරනවා, අපිරිසිදු කරනවා, අපවිත්‍ර කරනවා. මේ පිරිසිදු කළා මට නම් දැන් ඇති වෙලා තියෙන. මට බෑ තවත් මේ කටයුතු කරමින් මේ ගෙදරට වෙලා ඉන්න. ඔයා තීරණයක් ගන්න. ටික දවසක් මෙහෙම කියන එක දවසක් නෙවෙයි දවස් කීපයක් මෙහෙම කියනවා. එහෙම කියනකොට ඔන්න පුතාගේ හිත වෙනස් වෙන්න පටන් ගත්තා. පොතේ නැති එකකුත් මම හැමදාම මේ කතාවත් එක්ක මතක් කරන මේ කතාව ගැන පළවෙනි දවස නෙවෙයි අද මම ඕන තරම් දේශනා කරලා තියෙනවා. පොතේ නැති එකක් කියනවා මෙන්න මෙහෙම. පුතාගේ හිත වෙනස් වෙනවනේ ගොඩක් දැන්. සමහරට ඔය කෙන්දි වර්ගයේ බත් පිඟානෙත් තියෙන්නේ නැති. උදේට කන්න ගියාමත් කෙස් ගහක් තියෙනවා. දවල්ට කන්න ගියාට පස්සෙත් කෙස් ගහක් තියෙනවා. රැයට කන්න ගියාම මේ නායේ කෙස් ගහක් තියෙනවා. දැන් අද එහෙම වුණොත් මොකක් වේද ඇත්තටම? නේද? මොනවා හරි වෙන්න පුළුවන් මට හිතෙන විදිහට. මොනවා හරි වෙයි. මට නම් ඕන තරම් කෙස් ගස් අහු වෙලා තියෙනවා. ස්වාමීන් වහන්සේ ඕන තරම් අහු වෙනවා ඇති. දීක කෙස් ගස් කෙටි ඒවා ඉදිච්ච බාගට ඉදිච්ච තඹ පාට කරපුව රත්තරන් පාට ඒවා කොළඹ පැත්තේ එක එක ඒවා අහු වෙලා තියෙනවා. මම කෙස් ගහ පැත්තකින් තියුවා. බඩ පිරෙන්න හොඳට වැළඳ. දැන් නම් අපි සිරිපාදේ උයාගෙන වළඳලා ඉන්න අපිට එහෙම අහු වෙන්නේ නැහැ. ඒ කාලේම අහු වුණා. මම ඒක නරක අදහසකින් නෙවෙයි කිව්වේ. මේ රස බලන්නෙත් නැතුව ලුණු බලන්නෙත් නැතුව හරිම රසට මිහිරිව ප්‍රණීතව බුද්ධ පූජාව තියන්නත් එක්ක දානේ හදාගෙන එන්නේ නැහැනේ කෙස් දාගෙන. ඉතින් එහෙම වැටෙන්න පුළුවන්. ඒක මහා අමුතු දෙයක් නෙවෙයි. හැබැයි ධර්මානුකූලව අරගෙන බැලුවට පස්සේ කෙස් කියන්නේ හොඳ දෙයක් නෙවෙයි. අපේ ශරීරය හොඳයි කියලා ගන්න මොකොත් නැහැ කියලා අපි ඊටාම හොඳට දාන්නවා. බොහොම අමාරුවෙන් නාලා පිරිසිදු වෙලා නේද හොදලා කියලා නේ සුවඳ ටිකක් ගාලා අපි මේ කොච්චර අමාරුවෙන්ද මේක නඩත්තු කරගෙන ඉන්නේ. පුදුම නඩත්තුවක් කරන්නේ. සමහර ලක්ෂ ගාණක් වියදම් කරන්නත් වෙන සමහරට මාසෙට. ඇත්තටම බුදුහාඳුරගේ දේශනා මොකක්ද ඒ සම්බන්ධව? උන්වහන්සේ ඔබ අහලා තියෙන කාරණාව මම මතක් කරනවා. අපේ ඇඟේ ඇතුළේ එළියේ තිබුණොත් පේන්න පොල්ලක් අරන් ඉන්න වෙනවා කියලා සත්තු වෙලා. එච්චරයි හිතන්නේ. ඒට යමක් කියන්න ඕනේ මේ සම්බන්ධව. දැන් ඉස්සර මගේ උගුරු ප්‍රශ්නයක් ඇවිල්ලා කැමරාවක් දාලා බලද්දි කටින් ඇතුළට ගිය වෙලාවෙ ඉඳන් මගේ ලොකු තිරයක ඉස්සරහා පේනවා. 2016 දී සංසාරේ මට ඇත්තට වෙපා වුණා දැක්කට පස්සේ ඇතුළට ගියාට පස්සේ කැමරාව මොකද්ද මේක කියලා හිතෙනවා. දැන් අපිට එහෙම හිතනමු තියෙන වාසිය මොකද්ද? අපිට ලොකුකම් හිතෙන්නේ නැහැ, මාන්නයක් හිතෙන්නේ නැහැ, ආඩම්බරකම් හිතෙන්නේ නැහැ, මට වඩා මිනිහෙක් තව නැහැ කියලා එහෙම හිතෙන්නේ නැහැ. ඔයත්ත් එහෙම හිතන්න ඕන. මේ ශරීරය ඇත්ත මොකද්ද කියලා දැනගත්තම ජීවත් වෙන්න හරි ලේසි. ඒකෙන් කියන්නේ මල පෙරිතෙක් වගේ ඉන්න ඕන කියලා. ලස්සනට ඉන්න ඕන, පිරිසිදු ඉන්න හැබැයි මේකේ යථාර්ථය මොකද්ද කියලා දැනගෙන ඉතින් කෙස් කියන්නේත් එහෙම එකක් තමයි. මම ඔච්චර දුර කතාව අරගෙන ගියේ මේ අගසව් තනතුරක් සඳහා පෙරම් පුරන පුතා බඳින්නත් බෑ කියලා කිව්ව අම්මට තාත්තට සලකන්න ඕන නිසා එයාට දැන් හිතෙනවා මගේ බිරිඳ කියන්නේ ඇත්ත තමයි. අම්මයි තාත්තයි කියන වදයක් කරදරයක්. කිසිම සැනසෙල්ලක් නෑ මේ දෙන්න හින්ද හිතට. දැන් මේ කරදරෙන් නිදහස් වෙන්න ඕන. ඉතින් මෙතන අම්මලානේ ගොඩක් ඉන්නේ. මං අම්මලටත් එකක් මෙහෙම කියන්නම් අද දවසට ගැලපෙන. දරුවෝ කසාද බැන්දට පස්සේ හැම එකටම ඇඟිල්ල ගගහ යන්න හදන්න එපා. ගොඩක් ආදරෙන් මං කියන්නේ බැන්දට පස්සේ යාලට යන්නේ ගමන යන්න දෙන්න. හැම එකටම කතා කර කර යන්න ගියොත් එහෙම ඔය කොච්චර අම්ම ගැන කවි ගහා හිටියත් එයාලට එපා වෙනවා. මං දන්නවනේ මට කියපු කතන්දර ගොඩක් තියෙනවා. අපිට අදටත් පේනවනේ. ඒ නිසා එයාලටත් පව් කරගන්න දෙන්නේ නැතුව ඔයත්ත් හිත රිද්ද ගන්න නැතුව අපි උඹලට හොඳට ඉගන්නවා. අපි හොඳ තැනකට අරගෙන ආවා. අපිට පුළුවන් විදිහට අපේ තියෙන දේවල් දුන්නා. දැන් ඉතින් උඹලා ගමන ඵලයල්ල කියලා හිත හදාගෙන කොහොමද දවසක අතහරින්න වෙන දේවල් නිසා දුකෙන් අඬන්න ඉන්න එපා. ඒක තේරුමක් නැති වැඩක්. ඒක හොඳට මතක තියාගන්න. ඕනවට වඩා ඒවා හොය යන්න එපා. එතකොට හිත රිදෙනවා හැමෝගෙම. හැමෝගෙම හිත රිදෙන ප්‍රත්‍යජන ස්වභාවය නිසා ආදරයෙන් හින්ද එහෙම වෙනවා. ඉතින් අර මං කිව්ව විදිහට හිතන්න කොහොමද දාලා යන්න වෙනවනේ කවදා හරි. ඒක කොයි වෙලාවෙද දන්නේ. එහෙම හිතාගත්තොත් හිත හදාගෙන ඉන්න පුළුවන්. ඉතින් එදා දවසක් පුතා අම්මයි තාත්තයි දැන් කරදරයක් කියලා හිතලා ළඟට ගිහිල්ලා ළඟින් ඉඳගෙන ඇඟ අතගගා වෙනද නැති ආදරයක් පෙන්නලා මෙන්න මෙහෙම යෝජනාවක් කරනවා. අම්මේ තාත්තේ මේක අහන්න ඔබට තියෙන ආදර කියන්න නැදයින් ළඟ හිඳ සැනසෙන්න
කැමතිද එහි යන්න අන්දමව්පියන් දෙන්නට සතුටුයි ඒ අදහස නම් ඇත්තට කදිමයි මේ පින හිමිවන්නේ අපේ පුතුටයි කියමින් දෙන්නම ගමනට සැරසෙයි පසුදා උදෑසන ගෙදරින් පිට වෙනවා ගුණමකු අංක ගති අද තුළ මතුවෙනවා අසරණ මව්පියන්ට නොම වැටහෙනවා යන විට අතර මගදීමය පවසනවා නෑදෑ මුණ ගැහෙන්න යන කැමති දානවා අම්මයි තාත්තයි කැමති වුණා පසුදා උදෑසනම කරත් එක නංවාගෙන මහ කැලයක් මැදින් එක් කරගෙන යන ගමන් මෙහෙම කතාවකුත් කියනවා මේ වන මැදදියෝ විමසිලි වන්න පල්හොරු ඉන්නවායේ ගැන දැනගන්න ටිකකට ඉන්න මම සොයලා දැනගන්න කියලා කරත්තෙන් බැහැලා යයි යන්න සුළු මොහොතකින් ඔහු ආපසු පැමිණෙනවා සොරුනම් දකින්නට නැත යයි පවසනවා නැවතත් ගමන යන්නට සැරසෙනවා ඉන්පසු උදේට නෙත කඳුලැලි එනවා යන විට ටික දුරක් පින්වත මේ ගමන පුතු කෑගසයි සොරුමින් වනමෙද සිටින සීකර බිරිඳගේ රුව මුගුරක් රැගෙන ගහනවා මව්පියන්ට ගුණ නොම හැඳින දැන් කැලේ හොරු ඉන්නවා කියලා බය කරලා තමයි එක් කරගෙන ගියේ මොන ගැහුනොත් මැරෙන්න උනත් පුළුවන් කියලා කියනවා. ඉතින් අම්මට තාත්තට අවිශ්වාසයක් නැහැනේ දරුවා විශ්වාස කරන්නේ නැහැනේ එහෙම. ඉතින් ටික දුරක් ගිහලා පුතා එක පාරටම කෑ ගහනවා මෙන්න හොරු ආවෝ කියලා. අම්මයි තාත්තයි හොඳටම බය වුණා. අපිට නම් මොන වුණත් කමන්නේ අපේ පුතාට කරදරයක් වෙන්නේ නැතුව. ආදරෙන් එහෙම හිතන මොහොතේ කරත්තෙන් බහැපු පුතායි අසල තිබුණු මුගුරක් එහෙම නැත්තම් පොල්ලක් අතට අරගෙන සොර වේශයෙන් අන්ධ අම්මට තාත්තට පහර දෙන්න පටන් ගත්තා. එයත් කෑග ගහ තමයි පහර දෙන. ඒ කියන්නේ එයාටත් තොරු පහර දෙන නිසා එයා කෑ ගහනවා. එහෙම දැනෙන විදියට කෑ ගසමින් අන්ධ අම්මට තාත්තට පහර දෙන්න පටන් ගත්තා. තමන්ට මේ පහර දෙන්නේ අගසව් තනතුරක් සඳහා පෙරම් පුරන තමන්ගේම ආදරණීය පුතා කියලා දන්නේ නැති අන්ධ අම්මයි තාත්තයි කෑ ගහලා යම පුතාට කියන පින්නතුනේ අපි බලමු ඒ ආදරණීය වචන අහලවත් පුතාගේ දරුණු හිත වෙනස් වුණාද කියලා. මහලුව ගිහින් අපි නම් දැන් වැඩක් නැති හරි කල්පනාවක් වත් දැන් නොමෙත හිතේ පල්හුරු ගහනවා අපි හට
දෙයක් නැති උඹවත් බේරියන් අපේ රත්තරන් පුතේ නොමලත් පුතේ අපි නම් දෙන් මැරුණ වගේ උඹ ගැන සිහිවෙත්දි අප නෙත කඳුළු නැගේ අපි අඳ වුණත් උඹ අපේගේ පහන වගේ උඹ විතරයි අපිට නැවෙන දෙයක් අගේ මුළු ලෝකෙම ලැබුණා වගේ උඹ ආදා පුතේ පෙනුනේ නැතත් උඹේ සෙනෙහස අපට දැනුණා පුතේ හැම දුකක්ම සතුට උනි උඹ හින්දයි පුතේ අපි ගැන දැන් බලන්න එපා උඹ දුවපන් පුතේ අපි ගැන දැන් බලන්න එපා උඹ දුවපන් පුතේ මේ මොනවා කිව්වත් ඒ වහන්න පුළුවන් මනසකින් නෙමෙයි පුතා වැඩකට සිදු කළේ අන්ද අම්මට තාත්තට හොඳටම පහර දීලා මහා කැලේ අතහැරලා අතරමං කරලා ගෙදර ආව බිරිඳත් එක්ක සතුටින් ඉන්න හිතාගෙන එහෙම ඉන්න ලැබුණ නැහැ පින්නිතන මේක නිතරම මතක් වුණා නොයෙක් දුක් විඳලා මිය ගියා කල්ප ගණනාවක් අපායගාමී වෙලා දුක් විඳා මනුස්සාත්ම භාව 100ක් හොරුන්ගෙන් ගුටි කාලා මිය ගියා ඒ විතරකුත් නෙවෙයි මේ අවසානාත්ම භාවයේ මනුස්සාත් භාවයක් ලැබලා අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනය පැවිදි වෙලා රහත් වෙලා ඊර්දිමතුන් අතර අග්‍ර වෙලා බුදුහාමුදුරන්ගේ අග්‍රවම ශ්‍රාවක වෙලා පිරිනිවන් පෑවේ ඇඟේ යට අබ්බෑට තරම් පුංචි කෑලි වලට හොඳටම පොඩි වෙන අතර ගුටි කාලා මුගලන් මහරහතන් වහන්සේ. ඉතින් මුගලන් හාමුදුරුවෝ ගැන අහපු නැති කෙනෙක් මෙතන නැහැ හැමෝම අහලා තියෙනවා. ඉතින් උන්වහන්සේ ලස්සනට බණ කියනවා ඒ කාලේ හරි ප්‍රසිද්ධයි. මිනිස්සු හරිම ආදරේ. ලස්සනට බණ කියනවා නම් මිනිස්සු එදත් ආදරේ අදත් ආදරේ කිසි වෙනසක් වෙලා නැහැ. ඉතින් මුගලන් හාමුදුරුවන්ට විශේෂ හැකියාවක් තිබුණා දිව්‍ය ලෝකේ වැඩම කරලා එන්න. ඉතින් ඇවිල්ලා මිනිස්සුන්ට බණ කියනවා. දේවතාව ගැන කියලා මෙන්න මේ දේවතාව මේ සැප විඳින මෙහෙම පින් කරපු නිසා තව කාලෙක දුරට නෝ අපායට ගිහිල්ලා ඇවිල්ලා මිනිස්සුන්ට බණ කියනවා මෙයා මෙහෙම දුක් විඳින්නේ මෙන්න මේ වගේ අකුසල කර්ම කරපු නිසා. ඉතින් උන්වහන්සේ ගැන ලොකු ආදරයක් මිනිස්සුන්ගේ හිතේ ඇති වුණා මේ දේශනා ශෛලියත් එක්ක. දැන් නිගණ්ඨයෝ පරිබ්‍රාජකයන්ට මේක ලොකු ප්‍රශ්නයක් බවට පත් වුණා. අයාලා රැස්වීමක් ඇඳවලා සාකච්ඡා කරනවා. දැන් අපේ ආරාමවලට මිනිස්සු වෙන්නේ මිනිස්සු අපිට දාන දෙන්නෙත් නෑ අපිට සලකන්නෙත් නෑ මොකද්ද මේකට හේතුව? එයාලා තීරණයකට ආවා මුගලන් තමයි හේතුව. එයා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉල්ලත් බණ කියනවලු අපායෙ ගිහිල්ලාලත් බණ කියනවා අපි දන්නේ නැහැ එකක්වත් මොකක්ද කියලා. අපිට යන්න පුළුවන්ක මොකුත් නැහැ ඒවයි. එහෙම ගිහිල්ලා ඉල්ල බණ කියන හින්දා තමයි ඔච්චර ප්‍රසිද්ධ. දැන් වෙන කරන්න දෙයක් නැහැ. නැවත මිනිස්සු අපේ ළඟට ගෙන්න ගන්න නම් අපිට කරන්න තියෙන එකම දෙයයි අපි ඔය මුගලන් මරමු. මුගලන් මරමු. පින්නතුනේ අපි දැන් මේ කර්ම ශක්තිය පිළිබඳව සාකච්ඡා කළාත් මම මේකට පෙරත් කාරණාවක් මතක් කළා බණ අහන අතර හිතේ තියාගන්න ඕන කියලා. ඉතින් මේ ස්වාමීන් වහන්සේලා රැක ගන්න ඔයත් විශේෂ වැඩපිළිවෙලක නිතරම මේ දෙලා ඉන්න ඕන. මිනිස්සුන්ගේ ආදරය ගොඩක් ලැබෙනවා නම් ඒකේ අනිත් පැත්තටත් දෙයක් වෙන්න පුළුවන් කියන එක අපි ඊටාම හොඳට දැනගෙන කටයුතු කරන්න. එහෙම ඔයත්ත් ඒක තේරුම් අරගෙන වැඩ කරන්න ඕන. ඉතිහාසෙ මිනිස්සුන්ගේ ආදරය ගෞරවය ගොඩාක් දිනාගත්ත ස්වාමීන් වහන්සේලා අපවත් වෙලා තියෙන හිටි හැටි. ඔයත් ඒවා ඊටාම හොඳට තේරුම් ගන්න ඕන. දැනුත් මේන නිന്ദා අපහාස දිහා බැලුවට පස්සේ අපිට ඒක ඊටාම හොඳට තේරුම් ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා මුගලන් මහරහතන් වහන්සේ ගැනත් මෙයාලා මේ විදිහට කල්පනා කරද්දී අපි අද දවස ගැනත් ඔයත් නිතරම කල්පනා කරන්න ඕන ස්වාමීන් වහන්සේලා මේ ශාසනය තුල රැක ගන්න.
කවුරු හරි හිතනවා නම් හාමුදුරු කෙනෙක් ශාසනයෙන් ගියාට පස්සේ මේක ආරක්ෂා වෙනවා කියලා ඒක කවදාවත් වෙන්නේ නැහැ. මේකෙන් සේරම සිවුරු යවුවා කියලත් මේක ආරක්ෂා කරන්න බෑ. ඒක අපි හැමෝම එකතු වෙලා කරන්න ඕන වැඩක්. ඒව දිගට කතා කරන්න බෑ. නමුත් ඒක ප්‍රධාන කාරණා විතරක් මතක තියාගන්නකො. මේක රැක ගන්න ඔබටත් ලොකු වගකීමක් තියෙනවා. නේද? බනින විදියටම ඔයත්වත් බනින්න යන්න එපා. අපහාස කරන්න නින්දා කරන්න යන්න එපා. අපි සාමාන්‍යයෙන් ගමේ කියන්නේ ඕකට අර එහෙම කිව්වට කමක් නැහැ. අපි උඩ බලාගෙන මොකද්ද කරන්න එපා කියන්නේ. එහෙම කරගන්න එපා. නේ? අපේ ගෙදර කොල්ල 5 දෙනෙක් ඉඳලා එක්කෙනෙක් මහාන කරා එක්කෙනෙක් හමුදාවට දුන්න. දැන් මෙතන ඉන්න අයගෙන් කී දෙනෙකුට කොල්ල කී දෙනෙක් ඉන්නවද ගෙදර මහාන කරන්න කීයක් ඉන්නවද? 5 දෙනෙක් විතර ඉන්නවද? මං හිතන්නේ එහෙම ඇති කියලා. අපේ පවුල් වලත් එහෙම නැහැ. මගේ පරම්පරාවේ කවුරුත් මහාන වෙලා නැහැ මං විතරයි ඉන්නේ. නේ මහාන කඳුරට එකම හාමුදුරුවෝ මං විතරයි ඉන්නේ. ඒ නිසා මේක ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙන්න පුළුවන්. ඉන්න අය රැක ගන්න වැඩ පිළිවෙලක යෙදෙන්න. අපි දැන් කතාවට එමු. ඉතින් දැන් මොගලන් මහරහතන් වහන්සේ තමයි ප්‍රශ්න කියලා තේරුම් ගත්ත මේ නිගණ්ඨය පරිබ්‍රාජිකාන තීර්ථක සල්ලි ටිකක් හොයාගෙන සල්ලි හොරුන්ට දීලා කියනවා මෙහෙම මහා මොගලන් තෙරුන් කලුගල වැඩ ඉන්න හින්දා අපිට වැඩි වෙයි අපේ කොසගින්න එනිසා අනිදෙන මසුරන් අරගන්න අරගෙන ගිහින් ඒ මුගලන් මරවන්න මහතෙරුන් මරන්නට පල්හුරුන් ඇවිල්ලා ඉන්න තැන විහාරය ඒ හොරුන් වට කළ විපත දැක හිමියන්ම නුවණැසම යොදවල කැණි මඩල පලාගෙන එහිමියයි පිට වෙලා කලුගල පන්සල තුන රජගහ නුවර හොරු ඇවිල්ලා පළවෙනි දවසේ පන්සල වට කළා. එදා මුදුන් වහලෙන් උන්වහන්සේ පිට වෙලා ගියා මොගලන් මහරහතන් වහන්සේ දෙවන දවසේ තුරු පන්සල වට කළා. එදා දොර යතුරු සිදුරින් නිර්දීන් පිට වෙලා ගියා. හොරුත් වැඩේ අතාරින්නේ තුන්වෙනි දවසෙත් පන්සල වට කළා. එදා පින්නතුණු මොගලන් මහරහතන් වහන්සේ කල්පනා කරනවා මම වැරදි කරපු කෙනෙක් නෙවෙයි. පව්කම් කරපු කෙනෙක් නෙවෙයි. කුරා කෝඹියෙකුටවත් මගෙන් හිංසාවක් පීඩාවක් වෙලා නැහැ. එහෙනම් මොකද්ද මේ පස්සෙන් එන කරදරය? යන්න දිවසින් බලනවා. බලනකොට උන්වහන්සේ දකින්න ආත්ම 100ක් හොරුන්ගෙන් ගොටි කාලමයි මැරෙන්නේ. තවත් බලාගෙන යනකොට අතීතය දකින්න කල්ප ගණනාවක් අපායගාමී වෙලා දුක් විඳිනවා. තවත් බලාගෙන යද්දි මේ දීර්ඝ සංසාර ගමනේ ඒක ආත්ම භාවයකදී අන්ධ අම්මයි තාත්තයි රවට්ටලා පහළ දුන්න හැටි දකින්න සොර වේශය. ඒක තමයි ප්‍රශ්නේ. මම මේකට මුහුණ දෙන්න ඕන අනාගතයේ මිනිස්සුන්ටත් මතක් වෙන්න ඕන පව්කම් කරන්න හිතන වෙලාවට දෙමව්පියන්ට දුක් වේදනා දෙන්න හිතන වෙලාවක මතක් වෙන්න ඕන මාව මොගලන් මහරහතන් වහන්සේත් මෙහෙම වුණා නම් අපිට මොනව වෙන්න බැරිද? තුන්වෙනි දවසේ සමාපත්තියට සමවැදිලා පන්සලේ වැඩ සිටියා. ඇතුළට ආපු හොරු මම පෙර මතක් කළා වගේ ඇඟේ යට අබ්බෑට තරම් පුංචි කෑලි වල පොඩි වෙන අතර හොද්දටම පහර දීලා උන්වහන්සේගේ ශරීරයත් කැලයට ඇදලා විසි කරලා එතනින් පැනලා යනවා. නමුත් සමාපත්තියේ නැගිටින මොගලන් මහරහතන් වහන්සේ බුදුහාමුදුර ළඟට වැඩම කළා. මේ සියල්ල පැහැදිලි කරලා ඉර්ධිපාදහාරේ පාලා අවසන් ධර්ම දේශනා සිදු කළා. ඒ මොහොතේම අර රජගහ නුවර කලුගල පන්සලට වැඩම කළ පින්නතුනේ පිරිනිවන් පානවා. සසුන් කෙත එළිය කළ මිනි පහන නිවෙනවා කඳුළු පුරවා සැවුම නෙත් අයා සිටිනවා පව් කළොත් කවදමුත් විපාක ලැබෙනවා මේ කිය බුදු පියා එදා දම් දෙසනවා මේ කිය බුදු පියා එදා දම් දෙසනවා මව්පිය ගුණ කවදත් නිම් නැති වෙනවා ඒ ගුණ නොදත් ආය නිරේ උපදිනවා හිමිගේ ගත් නිල් පැහැයට හුරු වෙනවා අකුසල් බලය භව බණ පොත
පවසනවා. බණපොතේ කියන්නේ මොගලන් හාමුදුර නිල් පාටයි කියලා. සද්දම රත්නාවලිය නම් තියෙන්නේ අම්මට තාත්තට පහර දීපු අකුසල කර්ම නිසා හැම වුණා කියලා. තව සමහර තැනක තියෙනවා උන්වහන්සේ නිල්මල් පූජා කරපු නිසාත් එහෙම වුණා කියලා. ඉතින් මට හිතෙන දේ තමයි මේක ඇඟ තැළුණුම එන පාට. ඒක ඇත්තටම නිල් පාටට වඩා කළු පාට කියලා අපට අදහසක් ඇති කරගන්න පුළුවන්. මම සමහර පන්සල් වලත් දැකලා තියෙනවා කළු පාටට දුඹුරු පාට ආසන්න පාටකින් මුගලන් මහරහතන් වහන්සේව නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ කතාව මීට පෙර ඔයත් අහලා ඇති. ඉතින් පළමු වතාවට අහපු අයත් ටික දෙනෙක් ඇති කෙටියෙන් කාරණා දෙකක් මතක් කරලා දේශනා නිමාවටපත් කරනවා. එකක් තමයි මුගලන් මහරහතන් වහන්සේ වගේ මහා උත්තමයන් වහන්සේ නමක් මෙච්චර ගුටි කන්නේ නැති කියලා අපි කොහොමද හිතන්නේ? අපිටත් බණ අහනකොට පන්සල් යනකොට පින්කම් කරනකොට ප්‍රශ්න එනකොට හිත රිදෙනවනේ. නේද? අපි පින්කම් කරනවා හොඳ වැඩ කරනවා අපිට මේ ප්‍රශ්න අර වැරදි වැඩ කරන නරක වැඩ කරන මිනිස්සුන්ට හෙම්බිරිසාවක්වත් නැහැ කැස්සක්වත් නැහැ. ඔයත් එහෙම හිතන්න එපා කවදාවත්. වැරදි වැඩ කරන මිනිස්සු සන්තෝෂෙන් ඉන්නවා කියලා කවදාවත් හිතන්න එපා. එහෙම ඉන්න පුළුවන් කියලා හිතනද? එහෙම ඉන්න බෑ. ඒතකොට කවුරුත් පින් කරලා ඉපදෙච්ච මිනිස්සුනේ පින් නිසා තමයි මේ මනුස්සාත්ම භාවය ලැබලා තියෙන්නේ. ඒතකොට පින තියෙනකන් අපිට පෙනේ හොඳට ඉන්නවා වගේ. හැබැයි මේක පළ දෙන්න පටන් ගත්තට පස්සේ ඒක නතර වෙන්නේ කොහෙන්ද කියලා හිතා ගන්න බෑ. ඔයත් ඔය වැරදි අදහසට එන්න එපා. ඉතින් ගොඩක් ඔබට හිත රිදෙනවා නම් සැනසීම නෑ වගේ හිතෙනවා නම් කරදරය වගේ නම් ප්‍රශ්න ගොඩක් වැඩි නම් පින් කරන්න. ඊට පස්සේ ප්‍රශ්න එනවා නම් ඒත් පින් කරන්න. ඊටත් පස්සේ ප්‍රශ්න එනවා නම් ඒත් පින් කරන්න. වෙන කිසිම විකල්පයක් නැහැ. පින් කරන එකම තමයි අවශ්‍ය. ප්‍රශ්න එන තරමට පින් කරන්න. සමහරවිට පන්සල් යන එකත් එපා වෙනවා, බණ අහන එකත් එපා වෙනවා, අපිට වැඩක් නැහැ කියලානේ. සමහරව ආගම් මාර්ග කරපු අයත් ඉන්නවා. බුදුහාඳුර අපිට දීපු දෙයක් නැහැ නේද? වෙන කවුරු හරි මොනවා හරි දුන්න කියලා නේ. එහෙම අපි දැකලා තියෙනවා. සමහර දේවල් අරගෙන ආගම් මාරු කරපු අය. දන්න කියන අයත් ඉන්නවා එහෙම. ඒ නිසා පින් කරන්න. ප්‍රශ්න ගොඩාක් එනවා නම් පින් කරන්න. ඊට පස්සෙත් ප්‍රශ්න එනවා ඒත් පින් කරන්න. ඔබට ගොඩාක් ගැටලු තියෙනවා නම් ඔයත් කරන්න ඕන ප්‍රධාන දෙයක් තමයි භාවනාවට ටිකක් යොමු වෙන්න. අඩුම තරමින් දවසට පැය භාගයක්වත්. භාවනාවෙන් තොර නිවනක් සැනසීමක් අපි දන්නේ දේශනාව තුළ. ඔබ හොයන නියම සැනසීම ලබා ගන්න නම් අනිවාර්යයෙන්ම භාවනා කළ යුතුයි. කරදර ගොඩාක් තියෙනවා නම් කවුරු හරි කිව්වොත් ඔබට අපල ගොඩාක් තියෙනවා කියලා භාවනාව තමයි අත්‍යවශ්‍ය. ඔබ බෝධි පූජාවත් තියවත් අඩුම තරමේ බෝධින් වහන්සේ ළඟ පැය භාගයක්වත් භාවනා කරා. ඉස්සර මමත් ඒක නිතර අවධානය යොමු කළේ නෑ. නමුත් මං සිරිපාද කන්දර ගියාට පස්සේ සෑහෙනේ පිළිබඳව අධ්‍යයනය කරන්න පටන් ගත්තා. ඒ ගැන කියවන්න පටන් ගත්තා. විශේෂයෙන් නායෝනේ ආර්ය ධම්ම මහා සාමීන්ද්‍රයන් වහන්සේගේ දේශනා ගොඩාක් මං අහන්න ශ්‍රවණය කරන්න පටන් ගත්තා. ඒවා සිරිපාද ගියාට පස්සේ තමයි සිදු වුණේ. ඒකෙන් තමයි මං කවි කියන එකත් ගොඩක් අඩු වුණා, නතර වුණා. අපිට පිටිකල ආදරත් කිව්ව මානකන්දරහර සද්ද නැතු වෙන්න එපා. ටිකක් වැඩිපුර බණ ටිකක් කියන්න එළියට ඇවිල්ලා කියලා මේ මෑතකත් මට කිව්වා ආමඳුරෝ කතා කරලා. ඕම ඉන්න එපා නැත්තම් මේක හරියන්නේ නැහැ මේ වැඩේ කියලා. ඉතින් උන්වහන්සේලා වගේ මගේ තව යාළුවෝන් ඉල්ලීමට තමයි මං ආයෙ අත්‍තරම ටිකක් දේශනා තියන්න පටන් ගත්තේ. මම කියන්නේ අනිවාර්යයෙන්ම දවසට පැය භාගයක්වත් ඒ පිළිබඳව දන්න කෙනෙක්ගෙන් නැත්තම් ඔබට අන්තර්ජාලයෙන් ආර්ය ධම්ම මහා සාමීන්ද්‍රයන් වහන්සේගේ දේශනා ශ්‍රවණය කරන්න පුළුවන්. තවත් දන්න ස්වාමීන් වහන්සේලා ඉන්නවා, ගිහි අයත් ඉන්නවා. ඒ වගේ ඒ උපදේශය අරගෙන ටිකක් භාවනා කරලා බලන්න. නේද? බුදුහාඳුර මොකද්ද මේ කියලා තියෙන්නේ කියලා පොඩ්ඩක් බලන්න. අපි ඒක ඇත්තද කියලා නේද? අපි අහනවා විතරනේ. අනිවාර්යයෙන්ම එහෙම කරලා බලන්න. ඔබ හොයන සැනසෙල්ල ඔබට ලැබෙයි. ඒක එකක්. අනිත් එක තමයි මේ ජීවිතේ ඕනම දෙයක් ඕන වෙලාවක වෙන්න පුළුවන් කියන අදහසේ ජීවත් වෙන්න ඕන අපි. ඕන දෙයක් වෙන්න පුළුවන්. නේද? අර බණපදේ ගැන මම කියන්නේ ප්‍රසිද්ධ බණපදේ මේ දවස්වල. ඕන දෙයක් මේ ජීවිතේ ඕන වෙලාවක වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන් නම් මම උදේ හවස මතක් කරගන්න බණපදේ තමයි අජ්ජේව කිච්ඡං ආතප්පං අද කළ යුතු දේ අදම කරන්න. මොනවද? නිවනට අවශ්‍ය කරන කරුණු අපි අද මේ මොහොතේම සම්පූර්ණ කරගන්න ඕනේ. ඇයි ඒ? කෝජඤ්ඤා මරණංසු හෙට මැරෙයිද කවුද දන්නේ? අද රැටත් කියන්න බෑ. කියන්න බෑ. ඒ නිසා හෙට මැරෙයිද දන්නේ නැහැ කියන අදහසින් නිවනම අරමුණු කොටගෙන වැඩ කරන්න ඕන. නහිනෝ සංගරන් තියෙන මහා සේනෙන මච්චුණා මාරයට ඉන්නවා මහා සේනාවක්. පොඩි ගානක් දීලා අල්ලසක් දීලා අප්ප වෙලා පොරොන්දු වෙලා මෙයා වෙනස් කරගන්න බෑ. අපි සාමාන්‍ය කීමට කියන්නේ මිනිහට අපත් නැහැ කියලා නේද? ගොඩක් ප්‍රශ්න ආවොත් ඇත්තටම අපත් නැත්තේ මාරයත් එක්ක තමයි. පොරොන්දු නැහැ, කතා නැහැ, සාම සාකච්ඡා නැහැ නේ. ඒ මොකුත් නැහැ.
ඒ නිසා ජීව කිච්ඡං ආතප්පන් නිවනම අරමුණට කොටගෙන අදාදම මේ මොහොතෙන් වැඩ කරන්න ඕන. ඔබට පාඩම් හිටන එකක් මම කියන්නම්කෝ මෙහෙම. අද මාරු පින් කරගන්නේ කෙලෙසද සෙට මාරු නීති සිතන්නේ කිකලද මහසෙන් මරු ඇපවන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ. ඉතින් ඒ ගාථාවේ අදහස් තමයි ලෝකයට සංග්‍රහය තියෙන. මම හිතන්නේ හැමෝටම මේක කටපාඩම්. මේකෙන් කියන අනිත් කාරණා තමයි අපි මේ හැමදේම කරන්නේ අම්මටයි තාත්තටයි පින් සිද්ධ වෙන්නේ. ඒ දෙන්නට සලකන්න පැය ගණන් කතා කරන්න ඕනේ හේතු ගොඩක් තියාගන්න ඕනත් නෑ. එකම හේතුවක් තියාගත්තම තියෙන්නේ තමයි අපේ අතපය කඩන්නේ නැතුව හදපු එක. වෙන මොකුත් ඕනේ. ඒ ටික හොඳටම ප්‍රමාණවත්. ඒ නිසා ඉගෙන ගන්න කාලේ හොඳට ඉගෙන ගන්න දරුවෝ එහෙම ඒ කැපකිරීම වලට වටිනකමක් දෙන්න. හරි හම්බ කරන අයට කන්න බොන්න දෙන්න, අඳින්න පළඳින්න දෙන්න. ලෙඩ වෙලා නම් බේත් කරන්න ඒව කරන්න පුළුවන්. ඕන් මිය ගිහිල්ලා නම් පුළුවන් විදියට පින් දෙන්න. හොඳම සැලකිල්ල තමයි අම්මට සහ තාත්තට මේ සංසාර ගමනේ තියෙන භයානකම් පෙන්වලා දීලා මේ ගමන නිමා කරන්න උදව් කරන එක තමයි දේශනා. ඒක නම් හොඳම සැලකිල්ල මොකද්ද? අම්මට සහ තාත්තට මේ සංසාර ගමනේ තියෙන භයානකම් පෙන්වලා දීලා මේක නිමා කරගන්න උදව් කරන එක. කොහොමද ඒක කරන්නේ? බණ අහන්න යොමු කරන්න පුළුවන්, භාවනා කරන්න යොමු කරන්න පුළුවන්, වන්දනා ගමන් යවන්න පුළුවන්, බණ පොත් ගෙනල්ලා දෙන්න පුළුවන්. නේද? දන් දෙන්න අකමැති නම් ගොඩක් ලෝභයි වගේ නම් ඒව අතාරින්න පුරුදු කරවන්න පුළුවන් දන් දෙන්න. ආගමට දහමට කැමැත්තක් නැත්නම් ඒකේ කැමැත්ත ඇති කරලා ඒ කටයුතු කරවන්න පුළුවන්. සමහර විට වයසට යනකොට ගොඩක් ලෝභ හිතෙන්න පුළුවන් නේ. දරුවෝ ගැනත් ලෝභ හිතෙන්න පුළුවන්. දේපල ගැන ගොඩක් ලෝභ හිතෙන්න පුළුවන්. සල්ලි ගැන ගොඩක් ලෝභ හිතෙන්න පුළුවන්. එහෙම මොනොත් ගිහිල්ලා ආපුව එන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා එන්නේ නැති තත්ත්වෙට වැඩ කරවන්න ඕන ඔය ඇත්ත එකතු වෙලා. මමත් එහෙම තමයි. අපේ අම්මට මම ඒ අවශ්‍ය පණිවිඩය නිතරම දෙනවා. ආදරය කියලා මම හැමදාම උදේ හවස කතා කරලා එහෙම කරන්නේ නැහැ. මම අවශ්‍ය පණිවිඩය දීලා තියෙන්නේ. ඇයි අන්න ඕන තැනට ගමන් කරවන්න තමයි මටත් අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ විදිහට කටයුතු කළා ඒ ණයෙන් ටිකක් නිදහස් වෙන්න කියලා මතක් කරමින් මම දේශනා නිමා කරන්න සූදානම් වෙන්නේ. සුජීවත් වෙන සියලු මාතේ අපේ ආදරණීය අම්මලා තාත්තලා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දීර්ඝායුෂ වේවා කියලා සාදු කියලා ආශිර්වාද කරමු. මියගිය පියාණන් වහන්සේ විශේෂයෙන් අද දවසේ ඉපත් කරන ඇලඩින් ජයසිංහ ගුරු පියාණන් ඇතුළු ඔබට මින් මියගිය සියලු ආදරණීය අම්මලා තාත්තලාගේ පරලොව ජීවිත සපවත් වේවා වාසනාවන්ත වේවා. නිවන් අවබෝධය පිණිස හේතු වේවා කියලා සාදු කියලා. එවනම් අපි තාත්තා ගැන කවි කීපෙකුත් අහලා ඊට පස්සේ පෙන් වඩලා අපි පින් අනුමෝදන් කරලා මේ කටයුතු නිමා කරමු. නැවත සාදුනාදයක් පවත්වලා. දසමස කිය අම්මා දරුවේ ඉන් පසු මගේ දියුණට මූල පිරුවේ උදේ දවල්ලේ මේ හැම වරුවේ තාත් තමයි මාගේ දිවිසාරු කෙරුවේ ගෙදරින් එළියට ගියත් තාත්තා මම ගැන නිතරම සිතපු තාත්තා අම්මත් මාවත් රැකපු තාත්තා නුගසනකි මට මගේ තාත්තා මගේ පුතු කේවද අහපු තාත්තා කැමති දේම මට දුන්නු තාත්තා නුඹයි මගේ පාන කියපු තාත්තා සිහින දැක්කේ මා ගැනයි තාත්තා තාත්තා නැත්නම් පිහිටද කාගේ තාත්තා නැත්නම් වෙන දේ නැගේ තාත්තා දුක් විඳිනවා නීති
මාගේ තාත්තගේ දහදිය මුතු වාගේ තාත්තවගේ පියවරු ලොහිඟය තාත්ත ඇති තැන හැම ආත ළඟය තාත්ත නැති උනිනම් එම රඟය අම්මත් මාවත් මරණය ළඟය ඇති වූ විට ජීවිතයක සෝකේ අනියත බව පැවසෝ මට ඒකේ වැටෙන්න එපා යනු මැන මාගමේකේ කිව්ව ඔබයි මහරජු මගේ ලෝකේ මතක් වෙනවා කාලය ගත වෙච්චි අපි ගැන හිතලම ගිය හද පිච්චි ඉඳ හිට බෙන්නට විසර කොච්චි ඔබයි මගේ ආදර අප්පච්චි වගේ ඔබ මට බෝධියේ රන් වැට පිනෙන් පිරෙනවා වගේ පින් කැට මොහොතක් නෑරම සෙනෙහස දුන් මට වේවා මේ පින් නිවනට යන්නට මොහොතක් නෑරම සෙනෙහස දුන් මට වේවා මේ පින් නිවනට යන්නට වේවා මේ පින් නිවනට යන්නට නැවත සාදුනාදයක් පවත්වමු. එහෙමනම් කුමාරී ජයසිංහ ලොකු දුව ඒ වගේම නීතිඥ අමාල ජයසිංහ පොඩි දුව එකතු වෙලා මෑණියන් මූලිකත්වයේ තබාගෙන ඥාති හිතයිසින් අසල්වාසින් එකතු කරගෙන ඔබට ආදරෙන් අනුශාසනා කරන පූජනීය මහා සංඝරත්නය සම්බන්ධ කරගෙන ලස්සන පින්කමක් සිදු කරලා අවසන් වෙච්ච වෙලාව ඉතින් පින්කමේ ආරමුණු ගැන මේ පින්නතුන් ගැන පූජනීය මහා සංඝරත්නයේ මුල් අනුශාසනා සිදු කරමින් මනමින් සිහිපත් කරන්නට යෙදුණා. ඉතින් මමත් ඒකට සාක්ෂි දරුවෝ මේ ඇවිල්ලා ඉන්න සියලු දෙනා එමන රැස් කර ගන්නට යෙදුණු සියලු පින් ලෝකයා සම්බුද්ධ ශාසනයත් ඔබවත් අපවත් ආරක්ෂා කරන සියලු දෙවියන්ට අපි වර්තමානයේ වැඩ ඉන්න සිරිපාඩ වියට සමනල කන්දට අධිග්‍රහිත සුමන සමන් දෙවියන් ප්‍රදාන සෑම දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් දෙවියන්ගේ දිවිසිරු වර්ධනය කර ගන්නා ගමන් පූජනීය මහා සංඝරත්නයත් මෑණියන් ප්‍රදාන මේ පවුලේ දරුවෝ හැමදෙනාමත් ඔබට ශක්තියක් වෙච්ච උදව් උපකාර කළ හැමදෙනාමත් පැමිණියව ඇත සියලු දෙනාමත් සිහෙන් ආරක්ෂා කර දෙත්වා දෙවියෝ තුන් නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදු කියා. ඒ වගේම රැස් කර ගන්නට යෙදුණු සියලු පින්කමේ ප්‍රධාන අරමුණ හැටියට තබාගත් මේට තුන් මාස පින්කම නේද? අවුරුද්දන්නේ වසරකට පෙර මේ පරලෝක ප්‍රාප්ත ඇල්දින් ජයසිංහ ගුරු පියාණන් ඒ වගේම නීතිඥ අජිත් ජයසිංහ පුතා සිහි කරනවා. ඒ වගේම නමින් මේ ගිය සියලු ඥාතීන් සිහිපත් කරන දෙපාර්ශවයේ ඒ සියලු ඥාතීන්ටත් ඔබ නමින් මේ ගිය සියලු ඥාතීන්ටත් අපි මේ පින් අනුමෝදන් කරන අනුමෝදන් වේවා. ඔවුන්ගේ පරලෝක ජීවිත සපවත් වේවා වාසනාවන්ත වේවා. හැම දිනාටම උතුම් නිවන් පිණිස මේ පින් හේතු වේවා කියන ප්‍රාර්ථනාවෙන් පැන් භාජනය අතට අරගෙන ඉදම් මේ ඥාතිනං හෝතු කියන ගාථාව කියලා පැන් වඩලා පින් අනුමෝදන් කරා.